ගියාද? අරුන් දෙන්නම ඈ. ආ ගියාද දෙයියා? ඉවර වුණාට පස්සේ ඔය ගෙඩිය ආපහු සංවිධායක මණ්ඩලයට ලබා දෙන්න. හැන්දලා පොඩ ගහන්න. හරිද? රයිට්. වැඩේ හරිද? හැමෝම මට හම්බුණාද? ධාවන පථයෙන් පොඩ්ඩක් ඉඩ දෙන්න. ලේසි වෙන්නේ නෑ මේක. ලොකු අයනේ. රයිට්. හැමෝම එහෙනම් හැන්ද මත ගෙඩිය තියාගන්න. නීති රීති එක සරල නීතියයි තියෙන්නේ. ගෙඩිය වැටුණොත් අවුල ගත්තා, ආයෙ මෙහෙට ආවා කිව්වා. රයිට්. එහෙනම් වැඩේ පටන් ගමු. එහෙනම් වැඩේ පටන් ගත්තා. හැමෝම එකට. 1 2 3. වැඩේ යනවා. වැඩේ යනවා. හොඳයි හොඳයි වැඩේ යනවා. කඩකඩ යනවා. ඉස්සරහට යනවා පේනවා. රොෂ්නික් ආවා. තව කෙනෙක් යනවා. රයිට් ඉදිරියටම එක්කෙනෙක් යනවා. යසා විපුලි. ජයග්‍රාහකයෙක් ආවා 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 රයිට් ජයග්‍රාහකයෙක් ආවා. ගෙඩිය තබාගෙන යාමේ තරඟයේ ජයග්‍රාහිකාවක් බිහි වෙනවා. තරඟේ ඉතාමත් උණුසුම් විදිහට ගියා. ඊළඟ තරඟය ඇවිල්ලා බනිස් කෑම වැඩිහිටි බනිස් කෑමේ වැඩිහිටි තරඟයේ.